Camporee, Camporee, Colombo Camporee. Camporee, Camporee, Colombo Camporee. Camporee, Camporee, Colombo Camporee. Camporee, Camporee, Colombo Camporee. බලදක්ෂ ව්‍යාපාරයේ මූලික අරමුණක් තමයි පරිසරයත් එක්ක ඉන්න පරිසරයට ලැබි නායකයන් බිහි කිරීම. 57 වෙනි කොළඹ කැම්පරිය අපි සූදානම් කරලා තියෙනවා පෙබරවාරි මාසයේ 2 වෙනිදා ඉඳන් 5 වෙනි දිනකල් විහාරමහා දේවි පරිසරයේදී පැවැත්වීම. ඉතින් මේක ඉතාම වැදගත් අවස්ථාවක් අපේ කොළඹ බාලදක්ෂයන්ට. මොකද අපි අවුරුදු 2කට පස්සේ තමයි මේ ප්‍රායෝගික විදියට මේ කැම්පරිය පවත්වන්නේ. Camporee, Camporee, Colombo Camporee. Camporee, Camporee, Colombo Camporee. මෙවර කොළඹ බාලදක්ෂ කැම්පෝරියේ තේමාව වෙන්නේ Leaders for a Better Tomorrow. එහෙම නැත්නම් වඩා හොඳ හෙට දවසක් සඳහා වන නායකයෙක්. ඒක තමයි අපගේ තේමාව වෙන්නේ. අත දෙමින් අන් අය හට බාලදක්ෂ ජීවය නංගමු. බාලදක්ෂ ව්‍යාපාරයේ අපි පිළිගන්න දෙයක් තමයි සාමාන්‍යයෙන් ශිෂ්‍යයෙක් මාස 6ක් 8ක් වගේ කාලයක් පන්ති කාමරයේ ලැබෙන දැනුම එක මොහොතෙන් ලබා ගන්න පුළුවන් විදියක් තමයි කැම්පරියක් කියලා කියන්නේ නැත්නම් කඳවුරක් කියලා කියන්නේ. මොකද කඳවුරකදී අපේ දරුවෝ ඉගෙන ගන්නවා තමන්ගේ දේවල් තනියෙන් කරගන්න, නායකත්වයට ගරු කරන්න, නායකයන් විදියට තමන්ගේ ගතිගුණ දියුණු කරගන්න. ඒ වගේම පරිසරයත් එක්ක ජීවත් වෙන්න. ඉතින් අපේ දෙමව්පියන්ගෙන් අපි ඉතාම ආදරෙන් ඉල්ලා සිටිනවා අපේ දරුවන් හැමෝම මේ වැදගත් අවස්ථාවට මේ අත්දැකීම ලබා ගන්න යොමු කරන්න කියලා. ඉතින් මේ වසර දෙකකට පස්සේ කරන මේ ප්‍රායෝගික කඳවුර වෙනුවෙන් ඉතාම හොඳ අත්දැකීමක් අපේ දරුවන්ට ලබා දෙන්න පහසුකම් පැත්තෙන් සහ ඒගොල්ලන්ගේ දිනදා කරන ක්‍රියාකාරකම් වෙනුවෙන් ඉතාම වැදගත් වැඩ කොටසක් අපි මේ විදිහට කරගෙන සිටිනවා. අපගේ සංවිධායක කමිටුව දැඩි පරිශ්‍රමයක් දරමින් මේ තියෙන යම් යම් සීමාවන් නොතකා දැඩි කැපවීමකින් කටයුතු කරගෙන යනවා. මොකද අපේ දරුවෝ වෙනුවෙන් අපි සියලු දෙනාම ස්වේච්ඡාවෙන් සිදු කරන සේවාවක්. ඉතින් ඒ සියලුම දේවල්හි වැදගත්කම රැඳෙන්නේ ඔබතුමන්ලා මේ තමන්ගේ දරුවන් මේ අවස්ථාවට යොමු කිරීම තුළින්. ඉතින් නැවත වරක් මම ඉල්ලා සිටිනවා දරුවනි මෙන්න 57 වෙනි කොළඹ කැම්පෝරිය පෙබරවාරි මාසයේ 2 වෙනිදා ඉඳන් 5 වෙනි දිනකල් දවස් 4ක් විහාරමහා දේවි පරිසරයේදී පැවැත්වෙනවා. එන්න අපිත් එක්ක එකතු වෙන්න මේ අවස්ථාව ඔබ වෙනුවෙන්මයි. Camporee, Colombo Camporee, oh, Camporee, Camporee, Colombo Camporee, oh, Camporee, Camporee, Colombo Camporee, oh, Camporee, Camporee, Colombo Camporee, oh.